Welcome back to our YouTube channel Life with Anna. First I say follow our other social media links and our Life with Anna YouTube channel. Today we going to Colombo city tour. ඉතින් අපි දෙන්න ෆස්ට් එකට කලම්බු ගිහිල්ලා කන්න යන්න හදන්නේ අපේ ලන්ච් එක ගන්න. ඉතින් අපි හැමදාම රට ඉඳන් ආවොත් මෙතනට අනිවාර්යෙන් යනවා. මේ තමයි රන්දෝලි රෙස්ටෝරන්ට් එක. රන්දෝලි රෙස්ටෝරන්ට් එක තියෙන්නේ නාරාහේ පිට තමයි. අපි දෙන්න මේකේ තියෙන නාසි ගුරානි එක කන්න පුදුම ආසාවක් තියෙන්නේ. ඒ නිසා අපි ලංකාවට එන හැම පාරම මෙතනට අනිවාර්යෙන්ම යනවා. මෙයාලගේ ප්‍රයිස් ඔක්කොම කියන්නේ කම්පටබල්, ඒ කියන්නේ ඔයාලා හැමෝටම දරා ගන්න පුළුවන් ප්‍රයිස් එකක් තමයි මෙයාලගේ හැම මෙනු එකකම තියෙන්නේ. ඉතින් අපි දෙන්න අනිවාර්යෙන් ආවත් නාසි ගුරානි එක කන්න මෙතන රන්දෝලි රෙස්ටෝරන්ට් එකට අනිවාර්යෙන්ම එනවා. මේ බලන්නකෝ ඔයාලගේ නාසි ගුරානි එක. ඒක නම් සුපිරි හොඳද කටට කෙලත් තුනනවා මට මේක කියනකොට. ඉතින් ඔයාලත් නාරාහෙන් පිට පැත්තේ එනවා නම් මෙන්න මේ රන්දෝලි රෙස්ටෝරන්ට් එකට එන්න. එයාලගෙන් ලන්ච් එක ගන්න පුළුවන් සුපිරි එකට. ඉතින් අපි ඊළඟට යන්නේ කොහෙද දන්නවද? අපි ඊළඟට යන්නේ පෙටා. ඉතින් කලම්බු සිටි එකට තමයි අපි දැන් මේ එන්ට්‍රි වෙලා කලම්බු වල පෙටා වල වටේ පොඩ්ඩක් ඇවිදින්න යන්න හදන්නේ කොළඹ කොටුවේ. අපි දෙන්න ඉතින් මට ලෙහෙංගා එකක් ගන්න ඕමනා වෙලා තිබ්බා. ඒකට තමයි ආවේ නම්. හැබැයි ලෙහෙංගා එක නම් ගත්තේ නැහැ. අපි දෙන්න කලම්බු සිටි එක වටේ පොඩි රවුමක් නම් මේ දාන්න හදන්නේ. ඉතින් යමු බලන්න ඉස්සරහට අපි දෙන්න ආවේ නම් සන්ඩේ දවසක. ඉතින් ගොඩක් කඩවල් එහෙමනම් වහලා තිබුණේ. ඒ වුණාට ඉතින් හරිම බිසී තැනක් නේ ඉතින් කොළඹ කොටුව කියලා කියන්නේ. ඉතින් අපි යමු ඉස්සරහට කොහොමද කියලා බලන්න. ඉතින් කලම්බු සිටි එකේ ඇවිදිනකොට ස්ට්‍රීට් ෆුඩ් නම් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් කලම්බු ආවහම මේ ස්ට්‍රීට් ෆුඩ් ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඉතින් ෆොරිනර්ස්ලා එහෙම ගොඩක් කලම්බු සිටි එකේ මෙහෙම ටුවර් කරන්න කැමති. ඉතින් අපිට ගොඩාක් ෆොරිනර්ස්ලා මීට් වුණා මේ කලම්බු සිටි එකේ ඇවිදිනකොට. ඇත්තටම පෙටා කියන්නේ හැමදේම තියෙන තැනක්. ඉතින් පෙටාවල ගියපු අය නොගියපු අය හැමෝම කැමති මෙතන ඇවිදලා බලන්න. ඉතින් ඕන අපි දෙන්න ලෙහෙංගා බලන්න කඩේකට ගියා. මට ඉතින් සෙට් වෙන ලෙහෙංගා එකක් තිබුණේ නැහැ. මම හිව්වේ නෝමල් ලෙහෙංගා එකක්. ඉතින් මට ගොඩාක් කලර්ෆුල් ඩිසයින් එකක් අවශ්‍ය වෙලා තිබුණේ නැහැ. ඉතින් අපි දෙන කෝකටත් කියලා ගිහිල්ලා ඇඳුම් බලන්න ඉතින් ගියා. සෝ මම මේ කලම්බු ටුව එකේ බ්ලොග් එක කරද්දී මට දැනුණ දැක්ක එක ස්පෙෂල්ම දේ තමයි සල්ලි තියෙන අය සල්ලි නැති අය හැමෝම මීට් වෙන හැමෝටම හරියන විදිහේ බඩු හැමදේම තියෙන සුපිරි තැනක් තමයි මේ කලම්බු සිටි වල පෙටා ටුවර් එක කියලා කියන්නේ. ඉතින් අපි දෙන්නයි කලම්බු සිටි ටුවර් එක මෙහෙම ඉවර කරනකොට අපි දෙන්න කලින් දවසක කලම්බු වල ඇවිදලා ගත්ත ෆුඩ් ටුවර් එකකුත් තිබුණා. ඉතින් මං හිතුවා ඒකත් මේකට කම්බයින් කරන්න මොකද ඒක පොඩි ටුවර් එකක් හින්දා. ඉතින් මේ ඉන්නේ ලිබරි ප්ලාසා එකේ ෆුඩ් කෝන එකේ. ඉතින් ෆුඩ් කෝන එකට අපි දෙන්න එදත් ආවේ මොනවද
නාසි කුරාණ එකක් ගන්නද කොහෙද මට හරියටම මතක නෑ. ඉතින් මේ ෆුඩ් ටුවර් එකේදී අපි දෙන්නා මේකත් එන්ජොයි කරා. ඉතින් මං හිතුවා ඒකත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මේ ඉතින් අපි දෙන්නා නිකන් ඉන්න වෙලාවට කරන පිස්සු වැඩ නම් තමයි මේ නම්. ඉතින් මේ බලන්න ඔයාලට ලිබරි ප්ලාසා එකේ ෆුඩ් කෝන එකට ආවතින් මෙන්න මේ වගේ ෆුඩ්ස් වර්ග ගොඩක් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මෙතනත් හැමෝටම දරා ගන්න පුළුවන් ප්‍රමාණය ප්‍රයිස් වලට මෙතන හැම ෆුඩ් එකක්ම තියෙනවා. එක එක ෆුඩ් ට්‍රයි කරලා බලන්න ඔයාලට පුළුවන්. ඉතින් මෙතන මෙයාලගේ සර්ව් කරන විදිය මේ හැමදේම ගොඩක් හොඳයි. කස්ටමර් සර්විස් ගොඩක් හොඳයි. ඉතින් එක එක විදිහේ ෆුඩ්ස් වර්ග තියෙනවා. අපි දෙන්නත් ඉතින් ට්‍රයි කරලා බැලුවා. ඉතින් ඔයාලත් එන්න කොළඹ ආවොතින් ලිබර්ටි ප්ලාසා එකේ මේ ෆුඩ් කෝන එකටත් එන්න. මේ වගේ ෆුඩ්ස් ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න අද අපේ දවසේ බ්ලොග් එක ඉවරයි. ඉතින් අපේ Life with ANL YouTube channel එක subscribe කරන්න, like කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.